මතක් කරන්න පොඩ්ඩක් ඇවටාර් මූවි එක. ඒකේ තියෙනවා ලස්සන ලෝකයක්. පැන්ඩෝරාව. ඒකේ මිනිස්සු කතා කරන්නේ නැවි භාෂාව. ලස්සන භාෂාවක්. ඒ වගේම ඒකේ ගස් කොළන් හරි ලස්සනයි, ලස්සන දියඇලි, දිලිසෙන සතුන් නේද? අමුතුම ලෝකයක්. 2009 දී තමයි පළවෙනි ඇවටාර් මූවි එක ලොන්ච් වෙන්නේ. මේක හදන්නේ ජේම්ස් කැමරන්. තාක්ෂණයයි සිනමාවයි දෙකම එකට එකතු කරපු නිර්මාණයක් තමයි ඇවටාර් කියලා කියන්නේ. 2009 දී ඉදිරිපත් වුණු මේ පළවෙනි මූවි එක අදාළ පිටපත රචනා කරන්නේ 1994. ඉතින් බලන්න ලොකු කාලයකට පස්සේ තමයි මූවි එක නිර්මාණය වෙන්නේ. ඒකට හේතුව තමයි 1994 වෙද්දි මේ මූවි එක නිර්මාණය කරන්න අවශ්‍ය තාක්ෂණය තිබුණේ නෑ. ඒකේ ප්‍රතිඵලය අපිට ලැබෙන්නේ 2009. ජේම්ස් කැමරන් කියන්නේ තමන්ගේ හීන භෞතිකව නිර්මාණය කරපු පුද්ගලයෙක්. සමාජයට දායාද කරපු පුද්ගලයෙක්. විශිෂ්ටයෙක්.